මේ අයියා මං ඔයාගේ පස්සෙන් එන්නම්. මේ ගේම් එකේ පස්සෙන්ද නැත්තම් ඇත්ත ජීවිතේ පස්සෙන් එන්න ඒක වෙනම කතාවක්. Yeah, boy. මට කෙල්ලෙක් ඉන්නවා ඒකි ඔය වීඩියෝ එක බැලුවොත් කියන්නේ මං ඒකට කිව්වා උඹ සබ්ස්ක්‍රයිබ් කරමු කියලා. ඒකි උඹේ වීඩියෝ දැන් බලනවා උඹේ ලයිව් එනවා. ඒකි ඔය වීඩියෝ එක බැලුවොත් බං අඩෝ තේරුම් ගනින්කෝ බං චුට්ටක්. Yo boys, welcome back to Gaming Rikka YouTube channel boys. ඉතින් අලුත් වීඩියෝ එකක් ගෙනාවා මචං. ඉතින් මේකත් ප්‍රැන්ක් වීඩියෝ එකක් මචං. මේක ඇත්තටම පරණ එකක්. හරිද? ඒ කියන්නේ අපි ඒ දවස්වල කරපු ප්‍රැන්ක් වීඩියෝ එකක් කියලා. ඉතින් ගොඩක් කට්ටිය මේ වීඩියෝ එක දන්නේ නෑ. ඉතින් පවිත් එක්ක, ඒ කියන්නේ පවිත් එක්ක ගෙම්බිත් එක්ක එකතු වෙලා කරපු ප්‍රැන්ක් වීඩියෝ එකක් තමයි යාළුවෝ මේක. ඉතින් වැඩි කතාවක් ඕනේ නෑ. කොහොමද ගෙම්බිත් එක්ක එකතු වෙලා අපි කොල්ලෙක්ව පොඩ්ඩක් ප්‍රැන්ක් කරා. හරිද මං? ඉතින් ඒකේ සීන් එක තමයි පොර සීරියස්ම තමයි හිටියේ මචං. ඉතින් අන්තිමට පොරට වැඩේ වැරදුනා. හරිද මං? ඉතින් වැඩේ සීන් එක පොඩ්ඩක් දරුණු වුණා මචං අන්තිමට. ඉතින් එහෙනම් මචං වීඩියෝ එක ඉවරනකම් බලන්න වැඩි කතාවක් ඕනේ නෑ. අපි යන් යාළුවෝ වීඩියෝ එකට. මිකියා මිකියෝ කෑ ගහන්න එපා. මේ අහවන්කෝ උඹ ඩයමන්ඩ් දාලා නෑනේ කාත් එක්ක. මගේ අනිත් එකවුන්ට් එකත් එක්ක මං දැම්මා මේ ඊයේ පෙරේදා එකක් ගහලා ඉවරලා අනිත් එක දැම්මා ඔය. ආ උඹත් එක්ක මේ පවි නංගි. ඔව්. මේ ඔයා ඩයමන්ඩ් දාන කොල්ලෙක් කිව්වනේ. ඔව්. මේ මිකියා උඹ කැමතිද දාන්න? ඩයමන්ඩ් කල්ල. අනේ ගිජි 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 ඔයි ඔයි. Yeah, boy. කැමති නැද්ද? ඩයිනමික් ඩුවෝ එකක් දාන්නද? ගහන්න නෙමෙයි දාන්නද? දාලා දාලා ගහන්න. මැච් BR එක දානවා අපි කතා කරමු. පවි නම් රෙඩි වෙන්නකෝ. දැන් BR ගහන්න. ඔව් රෙඩි දෙන්න පවි. හැබැයි ඉතින් මට ප්ලේ කරන්න නම් බෑ. හරි මිකියා බලාගන්න ඔය. එදින. රික්කෝ ඒ ඔව්. ස්වභාව ධර්ම මොනවා හරි කියන්න එකද හදන්නේ? රෙඩි දෙන්නකෝ පවි නංගි. එතන මිකී කියන එක නම් වයස කීයද? ඒ මට වයස කීයද බං? මිකිගේ 17යි නේ පවි නංගිගේ 16යි නේ. අම්මට සිරා අයියා. අයියා අයියා එතකොට. මිකී අයියා කියන්න ඕනේ. ඊට කන්ෆියුස් නේද? අනේ. අපි අංක මැච් එකට කතා කරමුකෝ නේද? අනේ. මට නම් ප්ලේ කරන්න බෑ. හරි හරි ඔය මිකියා බලන්න මිකියා අවුලක් නෑ නෝ කියලා දෙන්න මේ අද ළඟදි ගේම් එක පටන් ගත්තා මේ ඇකවුන්ට් එක මේ ළඟදි ගත්තේ. හරි හරි මම කියලා දෙන්න. ඔයාම වෙන්න එපා. ඔව්. ඔයා කියන එක තමයි යන්නේ. මිකියාගේ පුරුෂ ශක්තිය ගන්න ඕන. මිකියා. ඔව්. ගෙවල් කොහෙද උඹේ? මං කුරුණෑගල බං. ඒ පවි නංගි. ඔව්. ඔයාට ළඟයි නේද කුරුණෑගල? ඉතින් මං ඉන්නේ නුවර. ඒකනේ. ආ අයියයි මයි වෙලාවකට යනවා බං නුවර ඔය පැත්තේ රවුමක් දාන්න එහෙම. අපි නම් කුරුණෑගල එන්නේ නෑ. එන්න එපා ඉතින්. එන්න කිව්වේ නෑ. ඔයාගේ පස්සෙන් එන්නේ මං. හරි ඔයාගේ පිටිපස්සේ ස්ක්වොඩ් එකක් එනවා රික්කගේ පිටිපස්සෙන් ස්ක්වොඩ් එකක් එනවා එතකොට 8යි. මං එහෙම කියලා දෙන්න දන්නේ නෑ යාට ඒක. ආ මේ දුවන්නේ අනේ මට ගන් එකක් හොයලා දෙන්න. ගන් එකක් හොයලා දෙන්නකෝ. ආ මේ දුවන්නේ දුවන බටන් එකෙන්. එතකොට ඉඳගන්නේ ඔතන ඉඳ ගන්න බටන් එකක් තියෙනවා. වෙඩි තියන්නේ ෆයර් බටන් එකෙන්. ඉඳ ගන්න දන්නවා. හිට ගන්නත් දන්නවා. ආ, එහෙනම් වෙන දැනගන්න දෙයක් නෑ. දිගා වෙන්න දන්නවද? ඒකත් දන්නවා. කො බලන්න වෙලා පෙන්නන්නේ. කො චුට්ටක්. ආස නෑ ඔයාට. කැත හිත බං මුන්ගේ තියෙන. මේ අයියා මං ඔයාගේ පස්සෙන් එන්නම්. මේ ගේම් එකේ පස්සෙන්ද නැත්තම් ඇත්ත. ඇත්ත ජීවිතේ පස්සෙන් එන්න ඒක වෙනම කතාවක්. Yeah, boy. මේ ඩුව ගහපල්ලා. මායි මෙයයි ඩුව මැච් එකක් දෙයක් මෙයාගේ රෑන්ක් අප් කරලා දීලා එන්න. හා හා කිසි ප්‍රශ්නයක් නෑ. අවුලක් නෑනේ. කොහොමත් ඉතින් දෙන්නට පොඩ්ඩක් කතා කරගන්න දේවලුත් ඇතිනේ. මොනා ගැනද බං? ඔය ගල්ලුනේ? ගල්ලුනානේ. ඒක තමයි. Thousand එහෙනම් BR හැමදාම. ඒක මොනවාද බං ඔය කොටන්නේ ඇහෙන්නේ අපිට ඇහෙන්නේ නෑ. මොනවද? උඹලා ලයිව් ද ඉන්නේ නෑ නේ? නෑ නෑ උඹ බං. ගෝන් ඇත්තටම ටයිප් කරන්න ඉස්සර. නිදහන් යකෝ මං මේ නර්ස් නෝට මැසේජ් එකක් දානවා මකුලක් කියනවා. ආ උඹ ඕකේ මේ PC නෙමෙයි උඹ දාන්නේ මේ ෆෝන් එකෙන්. PC WhatsApp එකේ යකෝ දාන්නේ දෝදුද? ගේම් ගහන්නේ නෑ කියලා. ඈ? කෑ ගහන්න එපා යකෝ පිස්සුද මට? රික්කා මොකක් හරි එකක් ඔගේ මොකක් හරි එකක් තියෙනවා. උඹට පිස්සුද බං? අයියෝ. 2,000 years later. මං එන්නද ඔය දොයි කරන්නේ? තරහ ගිහිල්ලා ඉන්නේ මට මේ. එන්නෙත් නෑ. එන්නෙත් නෑ. තරහ ගිහිල්ලා තියෙන්නේ. ඇයි ඔයාට ඩෝන් ගිහිලා තියෙන්නේ? මොකෝ ඩෝන් ගිහිල්ලා? උඹ එක එක ඒවා කියනවා. නෑ නෑ මේ අර මගේ මොකද්ද එකකට දැන් ලයික් ගොඩාරියක් ඒකි මට ඒකයි මං චුට්ටක් මේ වුනේ ඒකයි. දන්නේ නැද්ද ඒක චුට්ටක් චුට්ටක්. ඔයාට නෙමෙයි කිව්වේ. මං මේ ලී කොටු කෑලි මේ ලී කොටු කාරයාට කැමතිම නෑ මට පේ. ඒ ඒ ලී කොටු කාරයාට තියෙන ඉරට්ටක් ඒකයි කැමති නැතිනේ. 2,000 years later. Yeah, boy. මිකියා කාට හරි මැසේජ් දානවා මුකුත් නෑ. Typing typing typing. පවනි නංගි. ඔව්. ඔයා කැමති මොන වගේ කොල්ලෙක්ටද? අනේ මන්ද. අනේ මන්ද කියන්නේ කියන්න දැන් මිකියා වගේ කොල්ලෙක් මිකියා අවුලක් නෑද ෂේප් මොකද කියන්නේ අපිට ආතල් එකේ ඉන්නවනේ ජෝක් කරගෙන. අන්න ඒකයි වැදගත්. Okay. බීටුනි ආවද? පවි නංගි. මට මේ ගන්නෙත් නෑ බං. එන ගහනවා බං. මේ අහන්නකෝ. ඇයි බං? අහන්නකෝ මිකියා අයියා හරි හොඳ කෙනා. හරිද මං දැකලත් තියෙනවා කොල්ලා අවුලක් නෑ. හරිද? ඔව් මං බීඩි සිගරට් බොන්නෙත් නෑ. බීඩි සිගරට් බොන්නෙත් නෑ. ඒ කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නෑ. හරි හොඳයි ඉතින්. අනික දැන් ඔයා නුවරනේ ඔයගොල්ලෝ දැන් අම්මලා ගෙදර කිව්වේ. අනික මුන් කුරුණෑගල ඉඳලා ගෙවලුත් ළඟයි. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඉතින් අවුලක් වෙන්නේ නැහැ. ඔව් මේ ඉතින් මාත් කුරුණෑගල කොට මාත් ඉතින් යානවලු ඉතින් අපිටත් ගෙවල් දෙකක් තියෙනවා. තියෙනවා. එතකොට අනික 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 දෙන්න වගේ ගේම් ගහන්න දන්නේ නැහැ කියලා කියලා දෙයි. මේ අනික මිනිහ ප්ලේ කරන්නේ. ඔව් අනික මං ගහන්න තැන. එයා පැනල් ගහන්නේ අනික. ඔයා මොකද? හිතන්නේ ඔයා නිකන් ඔයා කැමති නේද? ඔයා අවුලක් නැද්ද මෙයාට ඔයා මොකද කියන්නේ? අවුලක් නැද්ද මොකද කියන්නේ? ඩයිනිං ටේබල් එක දානවද? ඔයා මට මනාප නම් ඩයිනමික් ඩුවෝ ගහමු. හැබැයි ඒක නැති වෙන්න දවස් දෙකක් ඉන්න ඕනද බං? උඹ අරක අන්ෆ්‍රෙන්ඩ් කරොත් මේ නැති වෙනවා බං. ඒක කරලා තියෙන්නේ. ආ එතකොට නැති වෙනවා. ආ ඔව් අන්ෆ්‍රෙන්ඩ් කරන්න ඕනේ. නෑ නෑ අන්ෆ්‍රෙන්ඩ් සෝලෝ නෑ බෑ අන්ෆ්‍රෙන්ඩ් කරන්න ඕනේ. සෝලෝ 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 ඔයා අන්ෆ්‍රෙන්ඩ් කළාම ගේම් එක රීස්ටාර්ට් කරනවා. අන්ෆ්‍රෙන්ඩ් කරන්න බෑ යකෝ මගේ ඇකවුන්ට් එක පිස්සු හැදේ. ඉතින් නැත්තම් වැඩෙන්නේ නෑ. දැන් ඩයමන්ඩ් 100ක් දීලා ගන්න ඕන ඩයිනමික් ඩුවෝ එක. ඔව්. තාම උඹ දාලා තියෙනවා කියලා බං. උඹ ගේම් එක රීස්ටාර්ට් කරවන්න. මට බං කෙල්ලෙක් හින්දා ඩයමන්ඩ් 100ක් කෙල්ලෙක් හින්දා ඩයමන්ඩ් 100 ඩයමන්ඩ් 100 දඩින් කෙල්ල දඩින් කෙල්ල වටිනවනේ. ඔන්න ඔය අරගමු. දැන් උඹ රීස්ටාර්ට් කරවන්න. තාම පෙන්නනවා. උඹ ගත්තද දැන්? ආ හොඳ එක්කෙනෙක් ගත්තද? දීපන් හැමදාම උඹෙන් ඉල්ලන්නේ නෑනේ. රෙද්ද මාගේ ඔක්කොම සල්ලි ටික අරගෙන ඩයමන්ඩ් 36 තියෙන්නේ බං. මං අර ගෝල්ඩ් වලින් කැරකෙව්වා ආවේ නෑ බං. ලක්ෂ 2ක් කැරකෙව්වා ආවේ නෑ නේ බං. 30ක් හරි යෝ. 40ක් හරි 4.80 ගානක් තිබ්බ දැන් තියෙන්නේ 2.95. යසයිනේ ඉතින්. උඹ ගේම් එකෙන් බැක් වෙලා වරෙන්. තාම මේක තියෙනවා කියලා පේනවා. යකෝ බොට්ටුවේ. අනේ මට ඇහුන්නේ ඔව් අනේ මට දැක්කද? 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 රිදෙනවද? රිදෙනවා. මැරෙන්නකම් බෑ. යනවා යනවා. කෙල්ලෙක් නෙමෙයි බං වීඩියෝ එකක් බලන්න බැටරි නෑ සැරෙන් සැරේට ඔෆ් වෙනවා..